මචන්ලා අපි අද ආවා ජපන් වල ෆේමස්ම කුසත්සු ඔන්සෙන් එකට. බලපංකො මෙහි අතල් එක ස්ටීම් එක ඔක්කොම පස්සෙන් එනවා. පට්ට වයිබ් එකක්. බලපංකො කොහොමද මේක හදලා තියෙන්නේ? මේ හටු වටර් ෆ්ලෝ වෙන විදිය නම්. අද මේ ෆ්‍රී ෆුට් බාත් තියෙනවා බින්න. පොඩ්ඩක් රිලැක්ස් වෙමු. මේ පපත්ත අත්තල්. පත්තා ලස්සනයි. මියුසික් ඒකත් හරිම ෆිට්. මේක නම් මිස් කරන්න එපා. මේක සයිනෝකවර පාක් එක මචං. මම තනින්ම ස්ටීම් වෙනවා. මේ මෙහෙම ප්ලේස් එකක් මම දැකලාම නෑ. කුසත්සු වල ෆේමස් ඔන්සෙන් මංජු. පොඩ්ඩක් try කරලා බලමු. අදෝ මේක නම් මරම රසයි. රහයි. උණුයි පත්තා. බැලුවත් එක කොහොමද කියලා පට්ට ලස්සනයි. මේක නම් වෙනම ලෝකයක්. ඔන්සෙන් එක මේ ස්ටීම් එක, හොට් වෝටර් එක, යුමමි ෂෝ එක. ඔක්කොම අතල් අලුත් වීඩියෝ එකකින් හමු වෙමු. මචන්ලා මේ වගේ වීඩියෝ තව බලන්න ඕනේද? එහෙනම් ෆලෝ කරලා, ෂෙයා කරලා, ලයික් කරලා සපෝට් එකක් දෙන්න. එහෙනම් අලුත් වීඩියෝ එකකින් හමු වෙමු. ජය වේවා.